ඔයාලා හැමෝම how to cook in YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පහසුවෙන් හා රසවත් උළුඳු වඩේ හදාගන්න විදිහයි. මේ තියෙන්නේ අපිට උළුඳු වඩේ හදාගන්න ඕන බඩු ටික. මම මේක description එකේ දාලා තියෙනවා. ඔයාලා එතනින් ගන්න. ඔයාලට උඳු පිටි අරගෙනත් උළුඳු වඩේ හදාගන්න පුළුවන්. ඒත් මම අද ඔයාලට කියලා දෙන්නේ උඳු ඇට වලින් උළුඳු වඩේ හදාගන්න විදිය. මුලින්ම අපි උඳු ඇට ටික හොඳට පිරිසිදු කරලා හොදගෙන පැයක් පමණ පෙඟෙන්න තියෙනවා. පෙඟෙන්න තිබ්බ උඳු ඇට ටික වතුරෙන් බේරගෙන අපි මේක කොටා ගන්න ඕන. ඉතින් අපි මේකට ගාගත්ත පොල් අඩු කෝප්පයකුත් එකතු කරලා තමයි උඳු ඇට ටික කොටා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම කොටාගත්ත උඳු ඇට ටික. අපි දැන් මේකට හාල් පිටි මිශ්‍ර කරගමු. පිටි ටික ටික එකතු කරන ගමන් අපි මේ මිශ්‍රණය හොඳට අනා ගන්න ඕනේ. හාල් පිටිත් දාලා අනලා ඉවර වෙලා අපි මේ මිශ්‍රණය පැයක විතර කාලයක් පිපෙන්න වහලා තියන්න ඕන. පැයකට විතර පස්සේ මගේ පිටි මිශ්‍රණයයි මේ. අපි දැන් මේකට ලුණු කුඩු තේ හැන්දක්, පොඩියට කපාගත්ත අමු මිරිස්, කරපිංචා, ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට අනා ගන්න ඕන. දැන් අපිට පුළුවන් මේක බෙද ගන්න. අපි මේක ගැඹුරු තෙලේ තමයි බෙද ගන්න ඕන. ඊට පස්සේ අපි මේ වගේ හදාගත්ත පිටි මිශ්‍රණය ගුලියක් ඇඟිලි තුඩු වලට අරගෙන අනිත් අතේ ඇඟිලි තුඩු වලින් රවුමකට හදා ගන්න ඕනේ. මම ඔයාලට තව එකපාරක් වඩේ හදා ගන්න විදිය පෙන්නන්නම්. මේ වැඩේ කරද්දී ඇඟිලි තුඩු වතුර වලින් තෙමා ගන්න. එතකොට අපිට මේක හදා ගන්න පහසුයි. දැක්ක නේද හදාගත්ත විදිහ. ඉතින් අපි තාච්චියට දාපු වඩේ ටික දැන් බැදීගෙන එනවා. මේක රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මං හදපු උළුඳු වඩේ ටික. ඔයාලටත් මේ වගේ රසවත් උළුඳු වඩේ ටිකක් දැන් හදලා බලන්න පුළුවන්. ඉතින් අපේ how to cook in YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉතාමත් ආදරයෙන් මතක් කරනවා. අදට මං ගිහින් එන්නම්. ආයෙත් මේ වගේ රසවත් ආහාරයකින් හමු වෙමු.